ආයිබන් කියලා පිළිගන්න අදත් ඔයාලගේ දුරන්නේ මිස්ටර් ඩියලපර් YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ අපි කතා කරන්නේ ඔයාලගේ WordPress website එකට black and white image එකක් add කරලා ඒ image එක උඩට mouse pointer එක ගෙනියද්දි එහෙම නැත්නම් image එක hover කරද්දි ඒ black and white image එක කොහොමද color image එකක් බවට convert වෙන විදිහට හදන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මම මේ වැඩේ කරන්නේ මීට කලින් මම WordPress Elementor එක use කරලා හදපු section එකකට තමයි මේ image එක add කරන්න යන්නේ. ඔයාලත් WordPress website එකට ගිහිල්ලා pages වලින් අලුත් page එකක් create කරගෙන ඒ page එක Elementor එකෙන් open කරගන්න. ඉතින් මම මුලින්ම මේකේ left side එකට අපේ image කියන element එක drag කරගන්නවා. ඊට පස්සේ මම media library එකේ තියෙන මෙන්න මේ image එක මම මේකට use කරනවා. මේ image එකේ size එක පොඩ්ඩක් මම අඩු කරගන්නවා අපිට බලා ගන්න ලේසි වෙන්න. width එක percentage වලින් මම 57ක් වගේ දෙනවා. ඊට පස්සේ අපි styles වලට ගිහලා image එකේ පල්ලෙහා තියෙන CSS filters කියලා එකක්. ඒකේ තියෙනවා saturation කියලා. saturation එක 0 වලට change කරන්න ඕනේ. ඊට පස්සේ hover effect එකට ගිහිල්ලා ඒකේ saturation එක 100% තියෙන විදිහටම තියන්න ඕනේ. ඉතින් දැන් බලා ගන්න පුළුවන් normal තියෙද්දි black and white image එකක් තියෙනවා. mouse point එක hover කරාම color image එකක් හම්බ වෙනවා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකෙන් අලුත් දෙයක් ඉගෙන ගත්ත කියලා හිතනවා නම් සහ මේ වගේ වීඩියෝස් දිගටම බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා notification bell එක click කරන්නත් අමතක කරන්න එපා.